අයිසිං කඳු වලින් වට වුණු කේක් ලෝකයට මම දැන් යන ගමන්. ඔයාලට පේනවද මේ කේක් කන්ද? මේ තියෙන්නේ චොක්ලට් ගිනි කන්දක්. මම ආවා මේ චොක්ලට් කේක් වලින් හැදිලා තියෙන ගුහාවට. අපි කේක් කෑල්ලක් කාලා බලමුද? මේ බටර් කේක් කන්ද උඩට නැගලා බලමු මොනවද තියෙන්නේ කියලා. කන්ද උඩටම නැග්ගම අපිට බලා ගන්න පුළුවන් අයිසින් මල් පිපෙන ලස්සනම ලස්සන කැලෑවක්. මෙහෙ තියෙනවා ස්ට්‍රෝබෙරි කේක් වලින් හදපු දිගම දිග ප්‍රාකාරයක්. හරියට නිකන් චීන මහා ප්‍රාකාරය වගේ. මේ ටික අහම්බෙන් දැක්කේ. මේ බලන්නකෝ හරිම ලස්සනයි නේද? උඩට කජු දාපු පොල් කේක් කෑල්ලක් කනව තරම් දෙයක් තවත් කොහෙද? ඔයා දන්න කේක් පෙරේතයෝ ඉන්නවා නම් මේ වීඩියෝ එකට මෙන්ෂන් කරන්න අමතක කරන්න එපා.